आई भगवान इंजीनियर धनम यूट्यूब नालिकाव वेत ओब वसादरेन पिलिगनिमु अपगे नवतम वीडियो देख गनीम संदहा सब्सक्राइब कर बेल आइकन एक मत क्लिक करन्न। आई भगवान इंजीनियर धनम यूट्यूब नालिकाव तुलिन अपि अद कथा करन्न बलापोरोत्तु वेन्ने अपस उसास पेल इंजीनियर ताक्षण वेदय प्रायोगिक परीक्षणयट सार्थक मुहुण देन्ने कोहोमद कियला ओ मुखद प्रायोगिक परीक्षण मेतना वेदगा वेदगा लिखित परीक्षण सार्थक मुहन दुना प्रायोगिक परीक्षण उब मुहन दुन नैति विभाग डिपार्टमेंट विसिन उब के एम लिखित परीक्षण प्रतिफल प्रायोगिक परीक्षण सहभागी अतिटवन लभन एक प्रायोगिक परीक्षण मुहन नुन ऐदुम करुन विभाग अट मून दीमे सियलूम लकुन इदिर्बात किरीमेन वेलकी मट विभाग डिपार्टमेंट वग बलागन्नो अन्ने विशेषित कारण सलकिल लटगेन अपिबालम उससपेल प्रायोगिक परीक्षण मून देन्ने कोहमद कियला मुलिम पासल ऐदुम करुवा वग बलागन्नोने ओबगे विभाग माध्यस्थान उदासन अटवेद्दी पेमीनीमट वगबलागत एवगेम सवस्वर्वे विभाग पेनिसिटन अयदुम करुवन सवस एकवन विट विभाग मध्यस्थान पेमीनीम अनिवार्य वेनो ओ मेलस विभाग मून दिन अयदुम करुवन मुनोद रगिना युत्ते अनिवार्यम उबगे प्रवेश पात्रे अस्सन सहदिक्करला रगिना युत्तुई एवगेम जाति के हंदनुम पत जाति पत नुमति नाम विभाग डिपार्टमेंट विसिन अनुमत करवागेम अस्सान किरीम पैना उबट प्रायोग क्रियाकारक आवाश्य पेंसल मकन अनुकूत लिपिद्रव्यान विभाग आवाश्य सियलूम लिपिद्रव्य प्रायोग परीक्षण मंडल विसिन सपेन लवन ओ मिहिदी पौत्कलिक आयुम करुवा पौत्कलिक आयुम करुवा विशेष संधान करोने उदेवरुए सहभागीवन विभाग आयुम करुवा पेरवर अटवन विट सवस सवस्वरुए सहभागीवन विभाग आयुम करुवा पस्वर एकवन विट विभाग मध्यस्थान प्रमिनीम अनिवार्य वेनवा मिहिदी विशेष संधान करोने इहत पासल आयुम करुवा रगेना द्रव्य अमतरव मतकैतुब पेमीन विट उब के प्रवेश पत्र समग विभाग डिपार्टमेंट सपेन लब के प्रवेश पत्र समग विभाग डिपार्टमेंट सपेन लिपिये तिबेन मुदल प्रमाण तपाल कार्यालय कट गेवा ए मुदल गेवन लद कुतांश्य रगिना ओ मीलकट अपि बलमु विभागेट सहभागी वन आयतुं करुवान केलेसद विभागेट सहभागी वियुत्ते कियला ओ पिरिमी दरुवेक नाम लिहिल दिगु कलिसमक लिहिल कमिसयक हो टी शर्टयक हेंद विभागेट मुहुण दीमट पेमिनिय हेकि मोकटद मे लिहिल कलिसमक हा लिहिल कमिसयक ओ अपिट प्रायोगिक परीक्षणयेदी यम क्रियाकारकम वलदी पहत्तेला एवगेम टिकक नेविला प्रायोगिक क्रियाकारकम वल निरत वेन्न सिद्ध वेनवा अपि एंद पलदगेन इन्न ए एंदुम पलदुम हिरट तिब्बोत अपिटे प्रायोगिक क्रियाकारकमट मुन दिमे हेकियाव नै एम निसा लिहिल कमिसयक हा लिहिल दिगु कलिसमक पिरिमि दरुवन हेंद सिटीम वडा वेदगत ओ अभिबलमु एतकोट गहनु दरुवन लिहिल कलिसमक हो दिगु सहायक एवगेम कोलरे सहित कमिसयक हो टी शर्टयक पेलंद पेमिनीम वडा सुदुसुई मुकद पहत्तेला प्रायोगिकाकारकम सिदु करन्न तियेनवा नम् एम अवस्थावेदी अपहसुतावकिन तोरव एम क्रियाकारकम वल निरत वीमे हेकियाव तियेनवा एवगेम पिरिमिलमुन्ना गहनु दरुवन यन देगोल्लम
පාහැඟිලි ආවරණය වන පරිදි පාවන් යුගලක් පැනත සිටීම වඩාත් උචිතයි. මොකද පාදයේ ආරක්ෂාවට. ඔව් මීළඟට බලමු අපි ප්‍රායෝගික පරීක්ෂණය කොහොමද පැවැත්වෙන්නේ කියලා. උදෑසන ප්‍රායෝගික පරීක්ෂණය උදෑසන 8ට ආරම්භ වෙනවා. ඒ අවස්ථාවේදී උදෑසන වරුවට නියමිත අයදුම්කරුවන් 30 දෙනා විභාගාංක පිළිවෙලට පළවෙනි කණ්ඩායම දෙවෙනි කණ්ඩායම තුන්වෙනි කණ්ඩායම ආකාරයට කණ්ඩායම් තුනකට 10 දෙනා බැගින් වෙන් කරනු ලබනවා. මෙහිදී පළමු වන 10 දෙනා සිවිල් තාක්ෂණය කොටසටත් දෙවන 10 දෙනා යාන්ත්‍රික තාක්ෂණය කොටසටත් තුන්වන 10 දෙනා විදුලිය ඉලෙක්ට්‍රොනික තාක්ෂණය ප්‍රායෝගික පරීක්ෂණයට පළවෙනි පැය තුල 3 දෙනා. ඔව් අපි බලමු කොහොමද ඉන්න අනතුරුව පරීක්ෂණය පැවැත්වෙන්නේ කියලා. පළවෙනි පැය තුල 9 10 පැය තුල සිවිල් කණ්ඩායමේ සිවිල් තාක්ෂණ වේදේ කොටසට මුණ දුන් පළවෙනි කණ්ඩායම දෙවනි පැයේදී ඔවුන් යාන්ත්‍රික තාක්ෂණය කොටසට මුණ දෙනවා. ඒ වගේම එම කණ්ඩායම තුන්වෙනි පැයේදී විදුලිය ඉලෙක්ට්‍රොනික පරීක්ෂණයට මුණ දෙනවා. ඒ වගේම දෙවනි පැයේදී යාන්ත්‍රික තාක්ෂණය කොටසට මුණ දුන්න කණ්ඩායම තුන්වන පැයේදී සිවිල් තාක්ෂණ වේදයේ පරීක්ෂණයට මුණ දෙනවා. මේ ආකාරයට උදේවරුවේදී පැමිණෙන අයදුම්කරුවන් පළවෙනි පැය තුල සිවිල් තාක්ෂණ වේදයේ ප්‍රායෝගික පරීක්ෂණය දෙවෙනි පැය තුල යාන්ත්‍රික තාක්ෂණ වේදයේ ප්‍රායෝගික පරීක්ෂණය තුන්වෙනි පැය තුල විදුලිය ඉලෙක්ට්‍රොනික ප්‍රායෝගික පරීක්ෂණයට අදාළ පරීක්ෂණයට මුණ දෙනවා. ඔව් මේ ආකාරයටම සවස 1ට ආරම්භ වන සවස් වරුවේදී පැමිණෙන අයදුම්කරුවන් 30 දෙනා 10 දෙනාගෙන් බැගින් යුතු කණ්ඩායම් තුනකට ඉහත පරිදිම බෙදාවෙන් කරලා පළවෙනි 10 දෙනා සිවිල් තාක්ෂණ වේදයේ පළවෙනි පැය තුලත් දෙවෙනි 10 දෙනාගේ යුත් කණ්ඩායම පළවෙනි පැය තුල යාන්ත්‍රික තාක්ෂණ වේදයේ ප්‍රායෝගික පරීක්ෂණයට තුන්වෙනි කණ්ඩායමේ 10 දෙනා පළවෙනි පැය තුල විදුලිය ඉලෙක්ට්‍රොනික ප්‍රායෝගික පරීක්ෂණයට මුණ දීම මෙහිදී සිදු වෙනවා. පළවෙනි පැය පසුර 1:30 සිට 2:30 දක්වා පැවැත්වෙන අතර ඉන් අනතුරුව විනාඩි 15ක විවේකයක් සිසු දරුවන්ට ලැබෙනවා. ජලය පානය කරන්න වොෂ්රූම් එකට යන්න වගේ. ඉන් අනතුරුව දෙවෙනි පැය ආරම්භ වන්නේ 2:45 සිට 3:45 දක්වා. ඒ ආකාරයට සවස් වරුවේ දෙවෙනි පැය අවසන් වෙලා තුන්වෙනි පැය ආරම්භ වන්නේ පස්වරු 4ට. 4 සිට 5 දක්වා වන පැය තුල තුන්වෙනි පරීක්ෂණය ප්‍රායෝගික පරීක්ෂණයට මුණ දීමේ නනතුරුව නිවෙස් කරා යාමේ හැකියාව තිබෙනවා. ඔව් මීළඟට අපි බලමු සිවිල් තාක්ෂණ වේදයේ ප්‍රායෝගික පරීක්ෂණය කොහොමද ව්‍යුහාත්මකව බෙදා වෙන් කරලා තියෙන්නේ කියලා. සිවිල් ප්‍රායෝගික පරීක්ෂණයට සහභාගී වන සිසු දරුවෙක්ට පැයක කාලයක් තුල ගොඩනැගිලි ඉදිකිරීම් තාක්ෂණ වේදයේ ප්‍රායෝගික පරීක්ෂණ යටතේ එක් ප්‍රායෝගික ක්‍රියාකාරකමක්ද බිම් මැනීම හා මට්ටම් ගැනීම කියන කොටසෙන් පැය භාගයක් ඇතුළත එක් පරීක්ෂණයක්ද ආකාරයෙන් ප්‍රායෝගික පරීක්ෂණ ක්‍රියාකාරකම් දෙකකට මුණ දීමට සිදු වෙනවා. මෙහිදී ගොඩනැගිලි ඉදිකිරීම් තාක්ෂණ යටතේ ජනනල ප්‍රායෝගික ක්‍රියාකාරකම ඒ කියන්නේ ජලනල උපාංග කොටස් සහ නල උපාංග කොටස් සම්බන්ධ කරලා දීලා තියෙන ප්ලෑන් එකට අනුව ජලනල සම්බන්ධතාවයක් ලබා ගැනීම ප්‍රායෝගික ක්‍රියාකාරකම.
ගඩොල් බැමි රටා යටතේ ඊළඟට ගඩොල් බැමි රටාවකට අදාළ ගඩොල් බැමි ප්‍රායෝගිකාකාරකම වැරගැන්නුම් කම්බි ප්‍රායෝගිකාකාරකම යටතේ අපට සපයලා තියෙන විස්කම්බය අනුව දී ඇති දිග ප්‍රමාණය අනුව උචිත වැරගැන්නුම් වර්ගය යොදාගෙන ඒ යටතේ වැරගැන්නුම් කම්බි වලින් වැරගැන්නුම් කම්බි වලට අදාළ ප්‍රායෝගික පරීක්ෂණය ඊළඟට දැව හැඩයම් භාවිතා කරලා දැව හැඩයමක් නිර්මාණය කර ගැනීමට අදාළ හැඩයමක් සකස් කිරීමේ ප්‍රායෝගික ක්‍රියාකාරකම ඔය ප්‍රායෝගික ක්‍රියාකාරකම් හතරෙන් එකට ගොඩනැගිලි ඉදිකිරීම තාක්ෂණ වේදේ යටතේ සිසු දරුවෙක් මූණ දීමට අවශ්‍ය වෙනවා පැය භාගයක කාලයක් ඇතුළත මෙම ප්‍රායෝගික ක්‍රියාකාරකමට මූණ දීලා ඉන්න අතුරු එම සිසු දරුවා යොමු වෙන්න පුළුවන් බිම් මැනීම හා මට්ටම් ගැනීම කියන ප්‍රාක්‍රියාකාරකම් අංශයට යොමු වෙන්න පුළුවන්. එහිදී අපිට සිදු කරන්න ලැබෙනවා දම්වැල් මැනවීමට අදාළ ප්‍රාක්‍රියාකාරකම. එහිදී ක්ෂේත්‍ර පොත් සටහනක් නිර්මාණය කිරීම, ක්ෂේත්‍ර පොත් සටහනකින් අපි කොහොමද මැනුමක් ලබා ගන්නෙ? ඒ වගේ ආදර්ශනයක්. ඒ වගේම ඊළඟට මට්ටම් ගැනීමට අදාළව කොහොමද අපි මට්ටම් උපකරණය සීරුමාරු කරන්නේ මට්ටම් උපකරණය කොහොමද අපි ස්ථානගත කරන්නේ මට්ටම් උපකරණය භාවිතා කරලා කොහොමද අපි සලකුණු සටහන් කරන්නේ මට්ටම් උපකරණය කොහොමද අපි රීඩින් ගන්න ඒ වගේ ක්‍රියාකාරකම සිවිල් ඉංජිනේරු තාක්ෂණවේදී යටතේ අපිට මූණ දෙන ආයුධම් කරුවෙක්ට සිදු කරන්න තියෙන ප්‍රායෝගික ක්‍රියාකාරකම් විදියට දක්වන්න පුළුවන් මීළඟට අපි බලමු යාන්ත්‍රික තාක්ෂණ වේදේ යටතේ මොනවද කරන්න තියෙන ප්‍රායෝගික ක්‍රියාකාරකම් කියලා. යාන්ත්‍රික තාක්ෂණ වේදේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් යටතේ ප්‍රධාන කොටස් දෙකකින් යුත් ප්‍රායෝගික ක්‍රියාකාරකම් දෙකක් සිදු කරන්න වෙනවා. ප්‍රායෝගික ක්‍රියාකාරකම් මොන දේ ආයුධම් කරුවන්ට මෙහිදී ස්වයංචාලන තාක්ෂණ වේදේ කොටසෙන් අපිට මිනුම් ගැනීමක් ඒ වගේම කොටස් හඳුනා ගැනීමක් ඒ කියන්නේ යා අපේ එන්ජින් කොටසක කොටස් හඳුනා ගැනීම ඒ වගේම අපිට සපයලා තියෙන පිස්ටන් පිස්ටන් රින්ග්ස් එකලස් කිරීම ඊළඟට පුලිඟු පේනු පරතරය හදලා එම පුලිඟු පේනු පරතරය නිවැරදිව සකස් කරලා එම පුලිඟු පේනුව නිවැරදිව සවි කිරීම වගේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් හතරෙන් එකක් ස්වයංචාලන තාක්ෂණ වේදේ යටතේ ආයුධම් කරුවන් මුණ දීමට සිදු වෙනවා ඊළඟට එම පැය භාගය අවසන් වෙලා නිෂ්පාදන තාක්ෂණ වේදයේ කියන ප්‍රායෝගික ක්‍රියාකාරකම් යටතේ වැඩ කොටසක් ලියවීම ඒ වගේම ලෝහමය තහඩු එකලසක් නිපදවීම ඒ වගේම ලී පාදමකින් නිපදවීමක් සිදු කරන්න නැත්නම් ලී පාදමකට සපයලඳ කොටසට අනුරූප කොටසක් නිර්මාණය කරලා ලී එක පාදම් එකලාසයක් සකස් කිරීම වැනි ප්‍රායෝගික ක්‍රියාකාරකම යාන්ත්‍රික තාක්ෂණ වේදේ යටතේ ආයුධම් කරුවෙකුට ඒ සිදු කරන්න සිදු වෙනවා. ඉන් අනතුරුව තුන්වෙනි පැයේදී එම ආයුධම් කරුවා විදුලා ඉලෙක්ට්‍රොනික ප්‍රායෝගික පරීක්ෂණයට මුහුණ දී යුතුයි. එහිදී එම ආයුධම් කරුවාට විදුලා ඉලෙක්ට්‍රොනික තාක්ෂණ වේදයේ ප්‍රායෝගික ක්‍රියාකාරකමේදී විදුලි තාක්ෂණය හා ඉලෙක්ට්‍රොනික තාක්ෂණය කියන කොටස් දෙකෙන් එක් ප්‍රායෝගික ක්‍රියාකාරකමකින් පැය භාගයකින් විදුලි තාක්ෂණයට අදාළ ප්‍රායෝගික ක්‍රියාකාරකමක් හා ඉලෙක්ට්‍රොනික තාක්ෂණ වේදයට අදාළ ප්‍රායෝගික ක්‍රියාකාරකමක් ඉතිරි පැය භාගය ඇතුළතදී සිදු කළ යුතුයි. ඔව් අපි බලමු විදුලි තාක්ෂණය යටතේදී මොනවද අපිට ලැබෙන ප්‍රායෝගික ක්‍රියාකාරකම් කියලා. පළවෙනි ක්‍රියාකාරකම විදිහට පාරිභෝගික ඒකකයක් ස්ථාපනය කිරීම. ඒ කියන්නේ ගෙදරක ඩී බෝඩ් එකක් හයි කරන්න. ඒ වගේම එකලා විදුලි පරිපථයක් ස්ථාපනය කිරීම. ඒ කියන්නේ සිංගල් ෆේස් වයරින් ඩයග්‍රෑම් එකක්. ඔව්. ඒ ක්‍රියාකාරකම් වලින් අනතුරුව ඉලෙක්ට්‍රොනික තාක්ෂණය යටතේ අපිට ලැබෙනවා ප්‍රායෝගික ක්‍රියාකාරකම් කීපයකට මුහුණ දෙන්න. එහිදී අපිට හම්බ වෙනවා IC සර්කිට් එකක් සකස් කරන්න
එවැගේම ට්‍රාන්සිස්ටර් සර්කිට් එකක් සකස් කරන්න. ඔව් මේ ආකාරයට සිවිල් ඉංජිනේරු තාක්ෂණය, යාන්ත්‍රික තාක්ෂණය, විදුලිය ඉලෙක්ට්‍රොනික තාක්ෂණය මම මුලින් සඳහන් කරා මේ සෑම පරීක්ෂණයක්ම පැයක කාලයක් පැවැත්වෙනවා කියලා. මෙහිදී පළවෙනි පරීක්ෂණය සිදු කිරීමේදී එක් අයදුම්කරුවෙකු මිනිත්තු 30ට අඩු කාලයක්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි බලමු සිවිල් තාක්ෂණය කියලා. සිවිල් තාක්ෂණයේ ගොඩනැගිලි තාක්ෂණයේ කොටසේ එක් අයදුම්කරුවෙකුට මුලින්ම හමු වෙනවා ගඩොල් බැමි කොටස රදාල් ප්‍රායෝගික ක්‍රියාකාරකම. එම අයදුම්කරුවාට පුළුවන් මිනිත්තු 15ක් ඇතුළත එම ගඩොල් ප්‍රායෝගික ක්‍රියාකාරකම සාර්ථකව අවසන් කරලා ඉතුරු මිනිත්තු 45ම බිම් මැනීම හා මට්ටම් ගැනීම කියන ප්‍රායෝගික ක්‍රියාකාරකම සඳහා අවස්ථාව ලබා ගන්න. තවත් අයදුම්කරුවෙකුට යාන්ත්‍රික තාක්ෂණ වේදියේ කොටසේදී අපිට ස්වයංචාලන කොටසේදී අපිට හමු වෙන ස්වයංචාලන කොටසේදී අපිට හමු වෙනවා එකලස් කිරීමක් නැත්නම් පුනික පේනුවක් සමි කිරීමක්. එම කොටස මිනිත්තු 20කින් අවසන් කරලා ඊළඟට අපිට ඊළඟ ප්‍රායෝගික ක්‍රියාකාරකම අපේ ප්‍රොඩක්ෂන් පැත්තේ ඊළඟ ප්‍රායෝගික ක්‍රියාකාරකම සඳහා ඉතුරු සියලුම කාලය ලබා ගැනීම අවස්ථාව තියෙනවා. ඒ වගේම විදුලිය ඉලෙක්ට්‍රොනික පරීක්ෂණය සඳහා සහභාගී වන අයදුම්කරුවෙකුට මෙහිදී විදුලිය ඉලෙක්ට්‍රොනික පරීක්ෂණයකට මුහුණ දීලා පළවෙනි පැය භාගයේදී ඔහුට තියෙන්නේ සිංගල් ෆේස් සර්කිට් එකක් ගහන්න නම් ඔහුට මිනිත්තු 15 සිංගල් ෆේස් සර්කිට් එක ගහලා අවසන් කරව එම අයදුම්කරුවාට පුළුවන් ඉලෙක්ට්‍රොනික තාක්ෂණ වේදයේ ප්‍රායෝගික ක්‍රියාකාරකම අදාළ ඉතුරු මිනිත්තු 45ම මිඩඟු කිරීමේ හැකියාව තියෙනවා. ඔව් මම හිතනවා ප්‍රායෝගික පරීක්ෂණයට සාර්ථක මුහුණ දෙන්නේ කොහොමද කියලා අපි කතා කරා. ඒ වගේම මීළඟ වීඩියෝ තුලින් අපි බලාපොරොත්තු වෙනවා අනුමාන ප්‍රායෝගික ක්‍රියාකාරකම්ද සහිතව එක් එක් ක්ෂේත්‍රයට අදාළව සිවිල් තාක්ෂණය වේවා, යාන්ත්‍රික තාක්ෂණය වේවා, විදුලිය ඉලෙක්ට්‍රොනික තාක්ෂණය වේවා මේ සියලු මාංශයන්ගේ අනුමාන ප්‍රායෝගික ක්‍රියාකාරකම් සහිතව ඉදිරි වීඩියෝ වන්හිදී ඔබට සාර්ථකව 2022 අපොස උසස් පෙළ ඉංජිනේරු තාක්ෂණ වේදයේ ප්‍රායෝගික පරීක්ෂණයට සාර්ථකව මුහුණ දී සම්පූර්ණ ලකුණු ලබාගෙන විශ්වවිද්‍යාල ප්‍රවේශයට මඟ පාදා ගැනීමට අප ඉදිරි වීඩියෝ තුලින් ඔබට අත්වලක් සපයන්න බලාපොරොත්තු වෙනවා.